අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අද කතා කරන්න යන්නේ Python lesson series එක ආරම්භ වෙන්න. ඉතින් මේක short lesson series එකක් විදිහට යන්නේ. සාමාන්‍යයෙන් මේකේ පුනරීක්ෂණත් කරගෙන ඒ level වලට අදාළ සියලුම කොටස් ආවරණය කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් දවසට වීඩියෝ 4-5ක් බලන්න. මොකද ඊටාම පොඩි වීඩියෝ තමයි දාන්නේ මේ lesson series එකේ. දිගටම වීඩියෝ වැටෙනවා ඉතින් lesson series එක ඉවරනකම්. ඉතින් මුලින්ම අපි Python ඉගෙන ගන්න PyCharm install කරගන්න ඕනේ. ඒකට අපි වෙබ් බ්‍රවුසර් එකකට යනවා. වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා PyCharm කියන ID එක ඉන්ස්ටෝල් කරගන්නවා. ඉතින් අපිට මේ PyCharm කියන්නේ JetBrains ආයතනයේ IDE එකක්. ඉතින් මේක නැතුවුණත් ඔයාට Python ඉගෙන ගැනීම හැකියාව තියෙනවා. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ මේ PyCharm IDE එක යූස් කරන්න කියලා. normal Python වලින් කරගන්න අමාරුයි වැඩ. ඒ හින්දා මේ PyCharm IDE එක යූස් කරන්න කියන අනික තමයි අපිට පුළුවන් මෙන්න මේ වගේ ප්‍රෝග්‍රැමික්ස් වගේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න ෆෝන් එකෙන් උනත් Python ඉගෙන ගන්න. හැබැයි මම රෙකමන්ඩ් කරන ක්‍රමය තමයි PyCharm යූස් කරන්න. ඒකෙත් ඩවුන්ලෝඩ් PyCharm කියන එකට යන්න. ඒ ගියාට පස්සේ ඊළඟට එනවා ඔයාට ඒකේ version දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන version දෙක විදියට professional version එක සහ community version එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මෙතන ගන්න ඕනේ professional version එක නෙවෙයි. මොකද ඒක දවස් 30ක් free trial තියෙන්නේ. ඊට පස්සේ අපි සල්ලි ගෙවන්න ඕනේ. ඉතින් community version එක හොඳටම ප්‍රමාණවත් ඔයා A level මට්ටමට ඉගෙන ගන්න කෙනෙක් නම් හොඳටම ප්‍රමාණවත් මේකෙන් කෝඩ් කරගෙන යන්න. professional අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් community version එක free තියෙන සම්පූර්ණයෙන්ම ඒක download කරගෙන install කරගන්න. ඊළඟට අපි මේක setup කරගන්නේ කොහොමද? ඉතින් මේ විදියට PyCharm open කරගන්න. ඉතින් අපි Python මේ open කරගන්න ඕනේ PyCharm community edition එක. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ මුලින්ම අපි මේ ඉන්ටර්ෆේස් එක හදා ගන්න ඕනේ PyCharm ඉගෙන ගන්න කලින්. ඒකම මේ introduction video එක විදිහට කරන්න. මේකේ මුකුත් උගන්වන්නේ නැහැ. මේ ටික හදා ගන්න විදිහ තමයි උගන්වන්නේ. මේක මේ file කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන settings කියලා තියෙනවා. මෙන්න මේ settings කියන එකට යන්න. ඊට පස්සේ මේ settings වල ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා editor කියලා ටැබ් එකක්. editor කියන ටැබ් එක යටතේ තියෙනවා මෙන්න මෙතන font කියලා. ඉතින් මෙන්න මේකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතන font එක වැඩි කරගන්න. ඔයාගේ ඇස්සෙන් පේන්නේ නැත්නම් මේ පැත්තෙන් පොඩි preview එකක් පේනවා. මම මේ font එක 25ට විතර තියාගන්නවා. ඔයාලට වැඩිපුර හොඳට පේනවා. මම 30ට විතර තියාගන්නවා. ඔව් මම 30ට විතර දාගන්නවා. ඊට පස්සේ මම මෙතන මේක apply කියන එක දෙනවා. ඒ වගේම මෙතන පොඩ්ඩක් පහළට ඇවිල්ලා ඔයා කැමති විදිහට තියාගන්න font එක. ඊට පස්සේ මම මෙතන color scheme කියන එකට ඇවිල්ලා මෙතන තියෙන්නේ casual light කියලා. මම මේක දැන් කම්පියුටරේ දිහා Python කරනවා කියන ගොඩක් කලා බලන් ඉන්න ඕනේ. ඒ නිසා මම මේ PyCharm එකේ color scheme එක වෙනස් කරන්න තමයි හදන්නේ. මම recommend කරන color scheme එකක් තමයි twins light කියන්නේ. මෙන්න මේක තමයි මම recommend කරන්නේ. ඉතින් ඔයා කැමති එකක් දාගන්න මෙතනින්. එතන ගොඩක් තියෙනවා. ඊළඟට අපි මෙතන දැන් ඔන්න ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරන්න තමයි හදන්නේ. අපි new project එකක් ඕපන් කරගන්න file කියන එක උඩ ක්ලික් කරලා new project කියන එක උඩ යන්න. ඊට පස්සේ උතන මෙතන normalම ඔයාගේ නිකම්ම Python interpreter එක select වෙනවා. ඉතින් ඔයාලට තියෙන මෙතන create කියන option එක click කරන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේ window එක open කරන්නද නැත්නම් අලුතෙන් window එකක් ගන්නද කියලා. ඉතින් මේ window එක open වෙන්න කියලාම දෙනවා. ඊට පස්සේ පොඩි වෙලාවක් ඉන්න ඔයාලට මේ වගේ environment එකක් create වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකට නමක් එහෙම දෙන්න. ඉතින් ඔයාලට මෙන්න file කියන option එකට ආය යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයාලට right click කරන්න පුළුවන්. right click කරලා මෙන්න මෙතන new කියන option එකට ආවට පස්සේ Python file කියලා එකක් තියෙනවා. ඉතින් මේක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ ඔයාලට Python file එකට අවශ්‍ය කරන නම දෙන්න. මම දෙනවා lesson series කියලා දාමුකෝ අපි. Python lesson කියලා දාමුකෝ. Python lesson කියලා දාමු. ඊට පස්සේ ඔයා කැමති එකක් ඔයා දෙන්න enter එක click කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට අලුත් project එකක් open වෙනවා. ඊට පස්සේ තව දේවල් ටිකක් තියෙනවා මේකේ හදාගන්න. දැන් ඔන්න අපි මේ විදියට මොකක් හරි type කරාම දැන් අපි type කරොත් මේ ටික ඔයාලට දැම්ම තේරෙන්න ඕනේ නැහැ මේ print කියලා type කරාට මොකද්ද කියලා. මේ වීඩියෝ එක ඉස්සරහට ඊළඟ වීඩියෝ එකේදී ඉඳලා ඉගෙන ගන්න පුළුවන්. දැන් මම print x කියලා සඳහන් කළොත් එහෙම දැන් මෙතන අපි simple x අපි x සඳහන් කරන්න ඕනේ මේ මෙන්න මෙහෙම උඩුකම ඇතුලේ. ඉතින් මේක ගැන මම පස්සේ කියලා දෙන්නම් මොකක්ද මේ කරේ කියලා. ඉතින් මම පෙන්නන්න දන්නේ මේ output එක හදන interface එක හදාගන්න හැටි. මම මේ විදිහට run කරනවා. රන් කරාට පස්සේ main එකෙන් තමයි run උනේ. ඉතින් අපි මෙන්න මෙතන main එක තියෙනවා නම් අපි බලන්න ඕනේ අපි
හදාගත්ත මේන් එක නෙමේ අපි හදාගත්තේ Python lessons කියලා දැන් ඔයා හදාගත්ත එකේ ඔයා අදපු නම ඇති. ඉතින් ඒක තමයි රන් වෙන්න ඕනේ. එහෙනම් මෙන්න මෙතනින් ඔයාට පුළුවන් මෙන්න මෙතන current file කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන main file කියන තියෙන දැන මෙන්න මෙතන කතරේ ක්ලික් කරන්න එක සැරයක්. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ආපහු run කරන්න. එතකොට ඔයාට පේනවා ඇති x එක print වුණා. දැන් ඔන්න මෙන්න මෙතනත් Python lessons ඒ වගේම මෙතනත් Python lessons. මේක වුණා අයින් කරලා දාගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපිට පුළුවන් මෙන්න මේ දැන් මම පොඩ්ඩක් කැමති නැහැ. ඔයා කැමති නම් මේ යටින් තියාගන්න. ඔයාට පුළුවන් මේ ඕනි තැනකට ගන්න. ඉතින් මම කැමති පොඩ්ඩක් මේක දකුණු පැත්තට ගන්න. මට ලේසි එක. ඒකින්ද මම මෙන්න මෙතන ඔයා කැමති නම් ගන්න මේ settings icon එක ක්ලික් කරනවා. ඊට පස්සේ move කියන එකට දෙනවා. මම දෙනවා right top කියන එක. ඉතින් මේ පැත්තට මේ විදිහට ආවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ටිකක් ඉඩ හදා ගන්න. ඔයාට පුළුවන් මෙන්න මේ ක්ලික් කරලා මේක අයින් කරලා දාන්න. ඔයාට අවශ්‍ය නම් ඒකයි මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාට අයික් ගන්නත් පුළුවන්. ඉතින් පළවෙනි වීඩියෝ එකෙන් කතා කරේ මේ ටික තමයි. මේ ටික හදා ගන්න විදිය ඊළඟ එකේ ඉඳලා අපි ඉගෙන ගමු. Python වල මොනවද තියෙන්නේ කියලා. ඉතින් තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ ටික මේ playlist එකේ දිගටම බලාගෙන යන්න.